ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා ඩීඑන්එස් බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලට පේනවා ඇති මගේ ස්ක්‍රීන් එක. ඉතින් ඔයාලට මේ වගේ ඇප් වලට මුඩ් දාගන්න විදිය මේ වගේ පිච් එකට ගැලපෙන මේවා ඒ කියන්නේ පිච් එකට ගැලපෙන පිච් එක කියන්නේ මම ඒක වීඩියෝ එකේදී කියලා දෙන්නම්. ඒ වගේම මේ ප්‍රොන්ට් වලට පේනවා ඇති ප්‍රොන්ට් එක ප්‍රොන්ට් වලට මේ වගේ මේ ප්‍රොන්ට් ඇඩ් කරගන්න විදිය ඇප් වලට. ඉතින් අපි බලමු මේ විදිහට ඇඩ් කරගන්න කොහොමද කියලා වීඩියෝ එකේදී. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. මේකෙදි පුළුවන් අපිට ඒ කියන්නේ අපි ෆෝන් එක ඔෆ් කරලා ඔන් කරද්දී අපිට ස්ක්‍රීන් ලොක් ස්ක්‍රීන් එකේ පෙන්නන්නේ ෆොටෝ එක. ඒකට ලස්සන ෆොටෝ එකක් දාගන්න පුළුවන් අපිට. ඉතින් මේකට කිසිම ඇප් එකක් ඕන වෙන්නේ නැහැ. අපි එහෙනම් ඒ වගේම කියන්න දෙයක් තියෙනවා තව. මගේ YouTube channel එක subscribe කරලා ඔය bell icon එකට පයින් යකුත් ගහන්න. එතකොට පුළුවන් ඔයාලට මං වීඩියෝ දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් like button එකටත් like button එක press කරලා යාළුවන්ට බලන්නත් වීඩියෝ එක share කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. එහෙනම් අපි යන් දැන් වීඩියෝ එකට නෙවෙයි වීඩියෝ එකට ආවා. දැන් යන් අපි ට්‍රික් එකට. පළවෙනි ට්‍රික් එක. එහෙනම් අපි ඔයාලා ඉතින් මට ඉතින් ටික දාන් වෙන ඩුම් වෙනවා වගේ. ඔයාලා මෙතන මේ ඔයාලගේ ඇප් කිසිම දෙයක් නැති තැනක ඔයාලා නිකන් ටච් එකේ ඉන්න. ඒතකොට ඔයාලට මේ වගේ එකක් එනවා. ඊට පස්සේ අපිට මෙතන ඔයාලට පේනවා ඇති තීම්ස් කියලා. ඒකට යන්න. ඉතින් පරණ ෆෝන් වල නම් සාමාන්‍ය විදිහට මම හිතන්නේ නැහැ. වෙත් තියෙන්න පුළුවන්. ඔයාලා try කරලා බලන්න. ඊට පස්සේ මෙන්න මේ එකක් ඕෆ් වෙන්න. මම ඉස්සෙල්ලාම කියලා දෙන්න යන්නේ ඔයාලට මේ වගේ පිච් එකක් දාගන්න විදිය. ඒ පිච් එකටම ගැලපෙන්න මේවත් වටින්නේ ඇප් වලට මොඩුත් වැටෙනවා. ඉතින් මම මේ ඇප් වල මොඩ් එකත් වෙනස් කරලා තින්නේ. එහෙම මොඩ් එක වෙනස් කරන්න පුළුවන් අපිට. එහෙනම් අපි මුලින්ම කතා කරමු පිච් එකට ගැලපෙන මේව හදාගන්න විදිය. අපි ඉස්සෙල්ලා මේ තීම්ස් එකේ මේ ඔයාලට පේනවා ඇති මේවා සල්ලි දීලා ගන්න තියෙන ඒවා. ඉතින් අපිට සල්ලි දීලා ගන්න බෑනේ. ඒ හින්දා අපි මේ টොප් එකට යන්න. টොප් කියන එකට ගියපුවාම අපිට සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. එතෙන් තියෙන ෆ්‍රී ඔයාලට පේනවා ඇති ෆ්‍රී කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ඕන එකකට ටච් කරලා ඒක ඇතුළට ගිහලා ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඩවුන්ලෝඩ් ඔයාලට පේනවා ඇති දැන් ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. මේ ඩවුන්ලෝඩ් කියන එක බලන්න. එතකොට ඔයාලට ඩවුන්ලෝඩ් වෙයි. ඊට පස්සේ apply කියලා තියෙනවා. මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ apply කියලා මේ reply කියලා තියෙන්නේ. ඒ කියන්නේ මම මේක දාගෙන ඉන්නේ. අපිට පේනවා ඇති මම දාගෙන ඉන්නේ. ඉතින් මේකේ reply කියලා තියෙන්නේ ඔයාලගේ එකේ apply කියලා දුන්නාම පොඩ්ඩක් වෙලා ඉන්නව මම මේක reply කරලා ඔයාලට පෙන්නන්න. මේ වගේ ඔයාලට මේ වගේ prompt දාගන්න විදියක් කියලා දෙනවා. පොඩ්ඩක් ඉන්න මේක reply වෙලා apply කරන විදිය කියලා දෙන්න. prompt වලට ඔයාලට පේනවා ඇතිනේ මගේ prompt අමුතුම විදියකට තියෙන්නේ. ඒවත් කියලා දෙනවා ඊළඟ ට්‍රික් එකෙන්. ඔයාලට පේනවා ඇති මං ඉස්සෙල්ලා ඔයාලට කිව්වනේ මතකනේ කිව්වා මේ ඇප් වලට මං අර මොඩ් එකක් වෙනම දාලා තිබ්බේ කියලා. මේ තියෙන්නේ මේ පිච් එකටම එන මේක මොඩ් එක. ඉතින් අහපුවම මෙතෙන් ගිහිල්ලා මේකට ඔයාලට ඩේටා ඔන් වෙනවා. මේ විදිහට යන්න টොප් කියන එකට. ඔයාලට ඊට පස්සේ මෙතනින් ඕන එකක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් ඔයාලට ඕන විදිහකට මේක වැටලා තියෙනවා. අපි දාපු පිච් එක අනුව මේ හැඩ වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට තමයි හැඩය වැටලා තියෙන්නේ. එහෙනම් අපි යන් ඊළඟ ට්‍රික් එක. එහෙනම් යාළුවනේ දැන් යන් අපි දෙවෙනි ට්‍රික් එකට. ඉතින් දෙවෙනි ට්‍රික් එකෙන් අපිට අහපුවත් එන්නම තමයි යන්න තියෙන්නේ. මේකට කිසිම ඇප් එකක් ඕනේ නැහැ. ඔයාලා දැන්වත් දැක්කනේ. ඉතින් මම ඔයාලට කලින් ට්‍රික් එකේ කිව්වා ඊළඟට කියලා දෙන ප්‍රොන්ට් කියලා. මෙතනින් ඔයාලට පේනවා ඇති මෙතන අර අපි මුලින්ම ගියපු තැනට ගියාම මෙතන මේ ප්‍රොන්ට් කියලා තියෙනවා. මේ තියෙන ප්‍රොන්ට් කියලා ඒකට යන්න.
ඒකට ගියපුවාම මෙතන මේ තියෙන සල්ලි දීලා ගන්න ඒවා මේ තියෙන টොප් ෆ්‍රී කියලා ඒකට යන්න. ඒකට ගියවහම මෙතන 4ක් තියෙනවා මට 3යි පෙන්නන්නේ. මම එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්නේ. ඒව තමයි ඔයාලට මේ පේන්නේ. මේ තියෙන්නේ. මේ පේන්නේ ඒ ෆොන්ට් එක මම දාලා තියෙන එක. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලා ඇප්ලයි කරගන්න. එහෙනම් අපි යන් තුන්වෙනි. එහෙනම් මගේ තුන්වෙනි ට්‍රික් එක. තුන්වෙනි ට්‍රික් එකත් ඒකෙම තමයි. ගියා තේම්ස් කියන එකට. ඊට පස්සේ මම මේකෙදි කතා කරන්න යන්නේ මේ ඇප් වල මම කිව්ව නේද කලින් වීඩියෝ පටන් ගද්දිම කිව්ව නේද මේ වගේ වෙනස් වෙලා තිබ්බේ අර පටන් ගද්දිම ඒ විදිහට අපි හදාගන්න යන්නේ මේ. ඉතින් ඔයාලා ආපහු අතෙන් යන්න. එතෙන් ගිහිල්ලා මේ ඔයාලට පේනවා ඇති මේ ඉකෝන්ස් කියලා තියෙනවා. පේනවා ඇති මේ ත්‍රිකෝණ හැඩ, කොට්ටු හැඩ, රවුම් හැඩ තියෙන එක. ඉතින් ඔයාලා ඒකට යන්න. හරිද? ඊට පස්සේ ඒකෙත් තියෙනවා ඔයාලට මේ වගේ টොප් කියලා තියෙන එක. ඒකටත් යන්න ඔයාලා. ඒකට යන්න. ඒකට ගියවම තමයි ෆ්‍රී ඒවා තියෙන්නේ. ඉතින් ඔයාලා මේකෙන් ඕන එකක් ඔබාගෙන ඔයාලා ලස්සන හිතෙන එකක් ඔබාගෙන ඇතුළට යන්න. මෙතනින් ඔයාලා ලස්සන එකක් තෝරගන්න. ඉතින් ඊට පස්සේ මේ වගේ ඇතුළට යන්න. මේ වගේ ඔයාලට ඇතුළට යන්න. මේ ඩවුන්ලෝඩ් කියන එකක් තියෙනවා. ඒක දුන්නාම මේ වගේ ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් පොඩ්ඩක් කැරක්ටර් සිග්නල් අනුව තමයි ඒක තියෙන්න වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඩවුන්ලෝඩ් වුණාම ඇප්ලයි කියලා එකක් එනවා. ඒක දුන්නාම ඔන්න වගේ ලෝඩ් වෙලා ඔයාලට පේනවා ඉතින් මේ වගේ වැටෙනවා. පේනවා ඉතින් ලස්සන කොහොමද මොඩ්ඩේ වැටලා තියෙන්නේ ලස්සන. ඕන එක ඉතින් සුපිරියට මොඩ් කරගන්න පුළුවන්. ඉතින් ඕන එක ඇප් එකක් ඕන වෙන්නේ නැහැ ඉතින් මේකට. ඉතින් ආපහු මේ වගේ තීම්ස් කියන එකට යන්න. ඔයාලට ඉතින් මේ ඩවුන්ලෝඩ් කරපු ඒවා කියන්නේ ඔයාලා එකපාර ඩවුන්ලෝඩ් කරගත්ත කියන්නකෝ 10ක් විතර එක මොඩ් එකකින් 10ක් විතර ඒවා ඉතින් තියාගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගෙන තියාගන්න පුළුවන්. ඕන වෙලාවට අපිට මේ මොඩ් එක ගානේ දවසින් දවස මාරු කර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි ඒකට කරන්න ඕනේ ඒ ඩවුන්ලෝඩ් කරපු ඒවා බලන්න ඕන. මෙන්න මේ තියෙන මෙනු කියන එකට යන්න. මෙනු කියන එකට ගිහිල්ලා මේ තියෙන්නේ මේ ඩවුන්ලෝඩ් මාක් එකත් එක්ක මම තියෙන්නේ මේ. ඒකට යන්න. ඒකේ වචන නම් කියවන්න දන්නේ නැහැ මම. චාටර් වෙන්න තමයි වෙන්නේ කියවල. එතන කියවන්න නැතුව යනවා ඒතරට. මේ ඔයාලට පේනවා ඇති මගේ ඩවුන්ලෝඩ් කරපු මේ පේන්නේ. මම මේකෙන් ඇප්ලයි කරලා තියෙන්නේ මෙන්න මේක. ඔයාලට පේනවා ඇති ඉතින් මේකේ අපිට මේ ඉකෝන් කියලා තියෙන්නේ මේ. ඒකේ තමයි අපි ඩවුන්ලෝඩ් කරගත්ත ඇප් මේ පෙන්නන්නේ. පේනවා ඇති මේ තියෙන උඩක් ඒවා. මම ඩවුන්ලෝඩ් කරගත්තේ. මේ තියෙන අර මම වීඩියෝ එක පටන් ගද්දිම දාගත්තේ. ඉතින් එහෙනම් අපි ඊළඟ ට්‍රික් එකට යමු. යාළුවනේ අපි හතරවෙනි ට්‍රික් එකත් බලමු. ඉතින් හතරවෙනි ට්‍රික් එකේදී ආපහු ඉතින් අතින්නම තමයි. අපි ඉතින් අද ලස්සන කරගන්න යන්න අපි ෆෝන් එක. ඉතින් අපි එතෙන්නම ගිහිල්ලා ඔයාලා ඉතින් එතෙන්නම යන්න. එතෙන්න ගිහිල්ලා ඔයාලට මම මේකෙදි කියලා දෙන්නේ මම කිව්වනේ වීඩියෝ එක පටන් ගද්දිම ඔයාලට මතක ඇති මම කිව්වා ලොක් ස්ක්‍රීන් එකකට දාගන්න විදිය කියලා දෙනවා කියලා. ඔයාලට මම මේ හිතලේ ගහලා ඉන්නනේ ඒකට යන්න. ඒකට ගියපුවාම මෙතන අර මං කිව්වේ අර හැම එකෙම තිබ්බේ අපිට සල්ලි දීලා ගන්න. ඉතින් අපිට සල්ලි දීලා ගන්න බෑනේ. ඉතින් අපි යන් টොප් කියන එකට. টොප් කියන එකට ගියා. මෙතන තියෙනවා ඉතින් ෆ්‍රී කියලා. ඉතින් අපිට ඕන එකක් දාගන්න පුළුවන් මෙතන. ඔයාලට ලස්සන එකක් තෝරගෙන මේ වගේ ඇතුළට යන්න. මෙතන ඉතින් ඔයාලට වීඩියෝ තියෙනවා. වීඩියෝත් දාගන්න පුළුවන්. මම නිකන් ෆොටෝ එකක් දාන්නම්. ඉතින් මේ වගේ ඇතුළට ගියා ඩවුන්ලෝඩ් කියන එක ඔබුවා. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඇප්ලයි එක දුන්නා. ලේසිම විදියකට ඉතින් තියෙන්නේ. මම කළාම පෙන්නන්න ඕනෙත් නැහැ. මම ඉතින් ඩවුන්ලෝඩ් කරගත්ත එකක් තියෙනවා. ඒකේ ඇප්ලයි කියලා දෙන්නම්. මෙතන ඊට පස්සේ එනවා ලොක් ස්ක්‍රීන් එකට හෝම් ස්ක්‍රීන් එකට දෙකටමද වැටෙන්න ඕනේ කියලා.
මං ඉතින් මේකේ ලොක් ස්ක්‍රීන් එකට විතරක් දෙන්න. මගේ හෝම් ස්ක්‍රීන් එකේ තියෙනවනේ. මං ඊට පස්සේ නෙක්ස්ට් කියන එක දෙනවා. එතකොට මෙන්න මේ වගේ වැටෙනවා. ඊට පස්සේ ඩන් එක දෙන්න මෙතන උඩින් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ලොක් ස්ක්‍රීන් එකට වැටෙනවා. ඉතින් පෙන්වන්න බෑ ඔයාලට. එතකොට වීඩියෝ එක ඔෆ් වෙනවා. ඉතින් හතරවෙනි ට්‍රික් එකත් ඔහොමම තමයි. hello guys. ඉතින් අද වීඩියෝ එකෙන් ට්‍රික් හතරක් ගැන කතා කරා. එහෙනම් අපි මේ තමයි අපි වීඩියෝ එකේ අවසානයේ. එහෙනම් ඉතින් ආපහු මතක් කරනවා මගේ සබ්ස්ක්‍රයිබ් YouTube channel එක DNS Pro. ඒකේ යටින් තියෙන වලගේ රතු පාට හරි කළු පාට හරි මොන පාට හරි ගමන්නේ. යටින් තියෙන subscribe button එකට පයින්ක් ගහලා all button එකත් එහා පැත්තෙන් තියෙනවා. all button එක on කරගත්තොත් ඔයාලට මගේ වීඩියෝ එකක් මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක notification මාර්ගයෙන් දැනගන්න පුළුවන්. එහෙනම් ඉතින් like button එකත් පාගෙන යාළුවන්ට බලන්න share කරගෙන share කරන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එකෙන් සමුගමු. thank you guys. එහෙනම් ඉතින් අද කතා කරේ ෆෝන් එක සුපිරියටම මොඩ් කරගන්න, ඒ කියන්නේ ලස්සන කරගන්න විදිය. එහෙනම් ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එහෙනම් ආපහු ඉතින් thank you guys.